ආයුබෝවන් කියලා පිළිගන්නවා SN MTV reviews එකෙන් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම රීකැප් කරන්න යන්නේ Moon Knight කියන TV series එකේ 4 වෙනි එපිසෝඩ් එක. මේකේ පළවෙනි දෙවෙනි වගේම 3 වෙනි එපිසෝඩ්ස් ගැන කරපු වීඩියෝස් වා තාම බැලුවේ නැත්නම් දැන් මම මෙතන උඩින්නන කාඩ් එක ක්ලික් කරලා මම ඒක ගැන හදලා තියෙන ප්ලේලිස්ට් එක චෙක් කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. एपिसोड पटांगद्यम पेन कोंसु देवियन हिरेकल हादू फिलीम अविले तनकिन तीयनवा मीट पास मावल स्टूडियोस इंट्रो कदा आने ईट पास पेना स्टीवन बाय लैल बाय सीएन तुवि स्टीवन गावटे लैल नैगटिन नैगटिने के मेतन आतर की मिनीस्ल मेदिन विडिवा इतन लैल कुहुमारी मेदिन पहाड़ दी स्टीवन वा तेहरवगन मेतनवा मे कटेदे अमिटन दिव्या सुहन तीन तेन मेहमे अनाथर तुरी स्टीवन मेड ලොකු බොරුවක් කියනවා කොන්සු දෙවියන් නැති වුණත් එක්කම මාකුත් මගෙන් යන්නම ගියා දැන් මෙයාගේ ඉන්නේ මම විතරයි කියලා මෙතනදි මෙයා කියනවා කොහොම හරි මේ දෙන්නම ඇමිත් කියන දෙවියාගේ සුහුණ තියෙන තැනට යනවා ඉතින් මේ මුළු ප්‍රදේශෙම ආදරගේ මිනිස්සු වටලලා තියෙන්නේ හැබැයි පේන තෙක්මාණිකවත් එකම මිනිස්සෙක්වත් නැහැ මේ දෙන්න මේ පැත්තට ගිහිල්ලා තීරණය කරනවා මේ කූඩාරම්බල තියෙන වටින බඩු මොනා හරි තියෙනවා නම් එකතු කරගන්න ඉතින් ස්ටීවන් මෙහෙම එක කූඩාරමක් ඇතුළට ගිහිල්ලෙද්දි එතන තිබ්බ කණ්ණාඩියකින් මාක් මෙයාට කතා කරනවා ऐ हेम लैलट बोर क्यूवे मंतमागे ऐंगे निन्ने आने की दु ऐंगे पालने मट दिन्ने मुख दु अखर गुडक मार वेडक वोट मेवागे वेड बैकला स्टीवन मेकत् घनवा नैने मट पुलवन वोट मे वेड पुलवन वारे मटा पुलवन मेन ओणिनेकला मे मेतनवा मेथनीन एलियट की आड़पास स्टीवन लाइलट की मार्क टोन विलाती कोंशुगे आरक्षाकर मुकदिक बोत कोंशु टोन विलाती व्यागे एवट एक्कर कीला इतनी लाइलट ना तेरी नई मेहम दु टोन विलाती इन कीला कुहमारी मेदेन मेदन तिब्बे पुंच गुहावक्वागे एतलट बाहिनवा इट पास मेदेन मेक दिगे ऐविधादी स्टीवन टे सीतीम खांबूनवा इतनी स्टीवन कुहमारी मेघ तेरू मरगन या हुआगण अमित की दिव्यागे सुहोन तीन तन हर ඉතින් මේ පාර දිගේ තවත් ඉස්සරහට යද්දි මේ දෙන්නට හම්බ වෙනම එක ගලක් වගේ මේසයක් මේ මේසුඩ තනිකරම තියෙන ලේයි මස් කෑලි ඉතින් ස්ටීවන් නම් මේවා දැක්කට පස්සේ ගොඩක් බය වෙනවා ඊට පස්සේ ස්ටීවන් කියනවා ලයිලට අපි මේ පාරම යන්න ඕනි කියලා දෙයක් නැහැනේ අපි පොඩ්ඩක් වෙන පාරක් හොයාගන්න බලමු කියලා මේත් එක්කම ස්ටීවන් දකිනවා මෙතන බිත්ති උඩින් එලියක් එනවා ඊට පස්සේ ස්ටීවන් කියනවා ආ මම මේක උඩට නැගලා බලන්නම් මෙතනින් අපිට තව ඉස්සරහට යන්න පුළුවන් වෙයින කියලා ඉතින් ස්ටීවන් मेक उडट नगल इन विलावेदी मे कटे सदना मे पेत्र कौर हर एनवाला इट पास मे दिना मे हंगील बड़ागन इनवा इति मेतन एन मनुष्य अमनुष्यक्वागे मे आगे पोडन की ओत मे आई मे वगे ईजिप्त पुराण दिव्यवरुंगे सोहन वाल आगे मिनीसुंगे एव आरक्षाकर इति मे अमनुष्य वगे एक्कीन एन आतर की मिनी तरगन मे आर गल वगे मेसुड़ मे मिनी हतीलागे अंगे कैली कपन गंडवा इति मेतन लाइल गति पूछ साध्यवा ये वस्ते मे सात लाइल दैल पसवा लैल कुहमारी मे आगे बेट लग्या मे सत आयर लैल वालवा मेतन कुहमारी लैल मे सताट पयंगल इतने दिब पालम की मे सत वनवा ईट वस्ते लाइल आयट नैकड़ बड़ी एदला आतर मे आगे दिह बड़ागने इनवा मे अतर तुरी स्टीवन कुहमारी अमित के दिव्याग सुहन तीयन हुआगंडवा इतन मेक पेनमेना अलेक्सांडर महाराज रोग मिनी पेटे वगेक इति मे आहुमारी मेक एरगट पास अलेक्सांडर राज्य रोग ममी मून इरेला अतदाणवा दें पेन आयत लैल सीन आतर लैलट की वाग ताता मटदाड़ तीन कुलीगात के इतने कुलीगात के एतल दिनागे मिंदल तीनवा इतनी माकट मत ये दवस मेरी उक्म कटेवाटे कवदावत्म कि नैकीला मेमगे देवल की लैल कुमार यागे पेत्र नमगण मे आदनवा एट लैल मेला गुड़कम के पीटिपेस हेडला आयतवा मे अतर तुरी स्टीवन कुहमार यार ममी अगे खट एतलट अतदाल अमित देवी अगे हदल तीन पुंची पीलिमे एक एतल एलियट गंडवा इति मेला स्टीवन इन गुडकम सतुटेन
ඒත් එක්ක මෙතනට ලයිලා එනවා ලයිලා ආපු ගමන් මෙහාගේ නහන්නවා මොකක්ද මගේ තාත්තට කලේ කියලා ඉතින් මේක ආපු ගමන් බය වෙච්ච ස්ටීවන් එයාගේ ඇඟේ පාළනේ මාක්ට දෙනවා ඉතින් මාක් නම් මේ වෙලාවේදී ලයිලාට කිසිම උත්තරයක් දෙන්නේ නැතුව අපි දැම්ම මෙතනින් යන්න ඕනේ කියලා ලයිලවත් ඇදගෙන මෙතනින් යන්න හදද්දී ලයිලා කොහොමත් මේක බෑ කියලා එයා එක දිගටම අහනවා මොකක්ද මගේ තාත්තට කලේ කියලා දැන් තමයි මාක් කතා කරන්න පටන් ගත්තේ මම පොරොන්දු වෙලා කියනවා මම නම් යාව මැරුවේ නැහැ හැබැයි යා මැරුණ තැන මම හිටියා මගේ යාළුවා බලයට කෑදර වෙලා එතන හිටපු හැමෝම මරලා දැම්මා ඉතින් එතෙන්දි මාත් මැරෙන්න තමයි හිටියේ කියලා මෙහෙම මේ දෙන්න කතා කර කර ඉද්දි මේ දෙන්නට ඇහෙනවා මේ පැත්තට කවුරු හරි යන සද්දයක් ඉතින් මාක් කියන ඔයා ගෙල්ල හැංගෙන්න මම මේක බලා ගන්නම් කියලා මාක් මෙතන තිබ්බ පොරවක් යාගේ අතර දාන්නවා ඉතින් මෙතනට ආවේ ආතරු යාගේ කට්ටියයි ඉතින් මෙතන ගොඩක් කට්ටිය ඉන්නවා තුවක්කුත් තියාගෙන මාක්ට නම් තනියෙන් මෙයාලත් එක්ක සටන් කරන්න බෑ මූන් නයිට් ඇඳුමක් නැතුව ඉතින් මේ කට්ටිය ඉස්තරාට ඇවිල්ලා මාක්ව මෙයාලා අල්ලන් යන්න හදද්දි මාක් කොහොම හරි මෙතන හිටපු තුන්දෙනෙක් විතර පොරවෙන් ගහලා කපද්දි ආතර තුවක්කුවක් ඇදලා අරගෙන මාක් වෙඩි තියාගෙන යනවා ඉතින් මෙතෙන්දි මාක් සිහිය නැතුව එතන තිබ්බ ගඟක් වගේ එකකට ඇදගෙන වැටෙනවා ඊට පස්සේ කතාව කන්ටිනියු වෙන්නේ ගොඩක්ම පරණ කාලයට ආයත් වෙන ෆිල්ම් එකක් පෙන්නලා ඉතින් මේ ෆිල්ම් එකේ පෙන්වන්නේ ගවේෂකයෝ දෙන්නෙක් නිදාණයක් හොයාගෙන අවිල්ල තියෙනවා ඉතින් මේ ගවේෂකයෝ දෙන්නගෙන් එක්කෙනෙක්ගේ නම තමයි ස්ටීවන් ග්‍රාන්ට් කියන්නේ ඉතින් ඒ තමයි මේ කතාවේ ප්‍රධාන කැරක්ටරකගේ නම ඉතින් මේක පළද්දි මේක එක ටීවී එකක ගිහිපු කතාවක් මේ ටීවී එක තියෙන්නේ කොහෙද කිව්වොත් මේකේක මානසික රෝහලක තියෙන්නේ ඉතින් මේ මානසික රෝහලේ ඔක්කොම ඉන්න අපිට දැකලා පුදුදු කට්ටිය මේ ගුඩේම තමයි මාක් ඉන්නේ මේ ස්පිරිතාලෙන් පේෂන්ට් කෙනෙක් විදිහට තමයි ලගිලා ඉන්නේ ඉතින් මාක්ටත් පුදුමයි මොකද්ද මේ උනේ මම හිටපු මිෂන් එකෙන් කොහොමද මම මෙතෙන්ට ආවේ කියලා මාක් එතෙන් තිබ්බ වීදුරුවක් දිහා බලලා කතා කරනවා ස්ටීවන්ව ඉන්නවද කියලා ඒත් ස්ටීවන් එතන නෑ යාගෙන් කිසිම රිප්ලයි එකක් එන්නේ නෑ ඉතින් මාක් මෙතෙන්ද වාඩි වෙලා ඉන්නේ රෝද පුටුවේ නැගිටලා ඇවිදින්න ගියත් මට ඇවිද ගන්න බෑ මම ඇදගෙන වැටෙනවා එතකොට මෙතෙන්ට මිනිස්සෙක් කැල්ල මම උස්සලා ආයෙත් රෝද පුටුවෙන් තියලා කියනවා මාක් වාට දැන් මේ දේවල් කරන්න බෑ කියලා මාක් ආයෙත් ඇස්සරල බලද්දියාගේ ඉස්සරහට එලා එක මිනිස්සෙක් කතා කර කර ඉන්නවා බලද්දියේ ඉන්න ආත හැරෝ ඉතින් මෙයාගේ පෙනුම තනිකරම වෙනස් ඉතින් මාක්ට මෙතන වටේ තියෙන බඩු එහෙම දැක්කහම මට එයාගේ අතීත මතක් වෙනවා එකපාරට මාක් ඔයා මට වෙඩි තිබ්බා ඔයා මට වෙඩි තිබ්බා කියලා කෑ ගහගෙන මෙතනින් නැගිටලා මෙතනින් එළියට යනවා ඉතින් මෙයාගේ පස්සෙන් ආතරගි මිනිස්සු එළවනවා ඒත් මෙයා එතන හිට මිනිස්සුන්ටත් පහර දීලා මෙතනින් පැනලා යනවා ඉතින් මෙයා එක කාමරයකට ගිහිල්ලෙද්දි ඒ කාම ඊජිප්තුවේ පරණ මිනි පෙට්ටියක් මේක ඇතුළේ එක මිනිස්සෙක් කෑ ගහනවා මාව එළියට ගන්න කියලා ඊට පස්සේ මාකුත් ගිහිල්ලා මේ මිනි පෙට්ටිය ඇරියාම ඒක ඇතුළෙන් එළියට එන්නේ ස්ටීවන් ඉතින් ස්ටීවන් මාක්ව දැකලා ඒ සතුට මේ දෙන්න බදා ගන්නවා ඒත් එකපාරට මේ දෙන්න ඈත් වෙලා කියනවා කොහොමද මෙහෙම ඉන්නේ කොහොමද මේ වගේ දේවල් වෙන්නේ කියලා ඉතින් මොකද කිව්වොත් මේ දෙන්න ඉස්සර හිටියේ එකම ඇඟේ දැන් මේ දෙන්න ඇඟවල් දෙකක ඉන්නේ ඊට පස්සේ මාක් කියනවා මන්නම් දන්නේ නැහැ මොකද්ද මේ වෙන්නේ කියලා ඒත් අපි මෙතනින් මුලින්ම පැනලා යන්න ඕනේ කියලා මේ දෙන්න කතා කරගෙන මෙතනින් එළියට ඇවිදගෙන යද්දී මේ දෙන්න දකිනම එළියෙන් කවුරු හරි දොරෙන් ලොකු මිනිස්සෙක් වගේ කෙනෙක් එනවා ඉතින් මේ දොර ඇරියාම එන්නේ ලොකු හිපපොටේමස් කෙනෙක් වගේ ඊජිප්තු පැරණි දෙවියෙක් මෙයාලා මෙතනට ඇවිල්ලා මෙයාලට හායි කියලා කියනවා ඉතින් මේක දැක්කට පස්සේ ස්ටීවන්ව මාකුයි දෙන්නම හොඳටම බයලා කෑ ගහනවා මේකත් එක්ක තමයි මූන් නයිට් 4 වෙනි එපිසෝඩ් එක ඉවර වෙන්නේ. ඉතින් මේ අන්තිමට වෙච්ච එක සීන් එකක්වත් ඔයාලට හරියට තේරෙන්නේ නැතුව ඇති. ඉතින් මෙතන වෙච්ච මුළු සීන් එකම එපිසෝඩ් 5 එකේදී තව ගොඩක් දුරට හොඳට පැහැදිලි කරයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මේක පස්සෙනි එපිසෝඩ් එකත් ඕන නම් යටින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. අපේ channel එකත් subscribe කරන්න. මේ වගේ ඕනෙම movie එකක්, TV series එකක් ලේසියෙන් download කරගන්න. අපේ Telegram group එකට join වෙන්න. ඉතින් අදින් සමු ගන්නවා අපි තවත් අලුත් video එකකින් හම්බ වෙමු.